අයිබෝවන් හෝම් රෙස්ටුරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. හොස්ටල් කෑම වීඩියෝ සීරීස් එකේ එපිසෝඩ් 2 විදිහට අද අපි අරගෙන ඇවිත් තියෙන්නේ රයිස් කුකර් එකේ බිත්තර සහ එළවලු මිශ්‍ර බතක් හදන විදිහ. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. හාල් ග්‍රෑම් 500යි සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩියක් තීරුවලට කපාගෙන තියෙනවා. ගෝවා, කැරට්, බෝංචි, ලීක්ස්, තක්කල් ගෙඩියක් කීනියට කපාගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. සුදු ලුණු බිකි 3ක් කෑලි වලට කපාගෙන තියෙනවා. බිත්තර 2ක්, 3-5 මේස හැන්දක්, මිරිස් කුඩු මේස හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැන්දක්, ගම් මිරිස් කුඩු තේ හැඳි 1ක්, කරපිංචා, රම්පේ, අමු මිරිස් කරලක් කීනියට කපාගෙන තියෙනවා. ඔයාලා ගාව තියෙනවා නම් පමණක් සූදුරු තේ හැඳි කාලක්, කරාමුණටි තේ හැඳි කාලක්, එනසල් 2ක්, කුරුඳු පොත්තක් අපිට දාගන්න පුළුවන්. මුලින්ම අපි රයිස් කුකර් එක ඔන් කරලා පොල් තෙල් මේස හැඳි 3ක් පමණ දාගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ සුදු ලුණු ටික දානවා. සුදු ලුණු ටිකක් බැදීගෙන එනකොට අපි බී ලුණු එකතු කරනවා. දැන් අපි එළවලු එකතු කරගන්නයි යන්නේ. මුලින්ම ගෝවා ටික එකතු කරලා ටිකක් බැද ගන්නවා. දැන් අල ටිකත් එකතු කරලා ටික වේලාවක් බැද ගන්නවා. අල ටික බැදීගෙන එනකොට කැරට් ටිකයි බෝංචි ටිකයි එකතු කරනවා. මීළඟට සූදුරු, එනසල්, කරාමුණටි, කුරුඳු පොත්ත එකතු කරලා බෙද ගන්නවා. දැන් අපි රම්පේ, කරපිංචා, අමු මිරිස් ටිකත් එකතු කරලා මිශ්‍රණය හොඳින් බෙද ගන්නවා. මීළඟට මිරිස් කුඩු එකතු කරනවා. ඊට පස්සේ 3-5 ටිකත් එකතු කරලා ටික වේලාවක් බෙද ගන්නවා. දැන් අපි ගම් මිරිස් ටිකත් එකතු කරලා ලුණුත් එකතු කරනවා. මේ වෙලාවේදී තමයි මම කහ එකතු කරන්නේ. දැන් තක්කාලි ටික දාගෙන හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි හොඳට හොදාගත්ත හාල් ටික මිශ්‍රණයට එකතු කරනවා. මම නම් ගත්තේ කීරිසම්බ හාල්. ඔයාලට ඕනම හාල් වර්ගයක් ගන්න පුළුවන්.
හාල් ටික හොඳට මික්ස් කරගත්තට පස්සේ බිත්තර දෙකත් එකතු කරලා ආයිමත් මික්ස් කරගන්නවා. දැන් අපි වතුර අඬු කෝප්ප 2.5ක් පමණ එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි රයිස් කුකර් එකේ පියන වහලා බත් එක උයා ගන්නවා. බත් එක ඉදුණට පස්සේ ලීක්ස් ටිකත් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. ඔන්න දැන් බත් එක හදාගෙන ඉවරයි. මේ බත් එක අපිට 5 දෙනෙක් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.